ඔබට මං ආරාධනා කරනවා ජීවිතේ එක් වතාවක් හරි මේ රටේ ඉන්න හැම පුරවැසියෙක්ම ඇවිල්ලා දකින්න බලන්න වඳින්න ඕන තැනක් තමයි කූරගල මහ පුද බිම කියන්නේ. සංගනාද ටිම්බසිය වර සසුනට පුද කළ අතිපූජනීය මහරහතු සදහම් වදහල සංගනාද ටිම්බසිය වර සසුනට පුද කළ අතිපූජනීය මහරහතු සදහම් වදහල රන්රසුදල් නදින් පුතා දෙවිවරු නමදින අපේ උරුමය කූරගලයි අපේ උරුමය කූරගලයි තුන්සිත පැහැදෙන බුදුරුමයි ගලයි බුදු රැස් විහිදෙන නිවන් පතා අහස් වෙහෙර සතුටින් වැඳගෙන සිත කෙලෙස් ලිහා පින්නස්වන් දෝත දරාගෙන මතු පන්දහසක් කලක් පුරා පින්බිම සුරකින අනු දෙවියන් වෙමු කූරගලට එක් වී හෙට දින අපි සුරකිමු කූරගල උරුමය දැනගෙන අපි සුරකිමු කූරගල උරුමය දැනගෙන අපතිලෝ තිලක අංගිරස ලොවුතුරු මුනි රජ තස ගෝර බිරම්මාර සෙනඟ පැරදූ විලසින විසකුරු මිසදිතු රුතු සපුනත ගුරුලන් විලසින දසතින් බොදු හඬ නංවා එක්වව් සැම දෙන